ඔයාද දිස්නා? ඔව්. ඔයා විමල්සද? ඔව්. ඇයුවාමට හම්බ වෙන්න ඕනේ කියලා? තිස්ස සූර්යාරච්චි කියන්නේ ඔයාගේ තාත්තා නේද? ඔව්. ඔයා කොහොමද මගේ තාත්තා ගැන දන්නේ? ඒක ලොකු කතාවක් විමන්සා. ජිනදාස කියලා කෙනෙක් ඩොක්ටර් සාගර කියලා කෙනෙක් එක්ක එකතු වෙලා වෛරස් එකක් හදනවා. ඉතින් ඒ මිනිස්සු ඒක ටෙස්ට් කරන්න පාවිච්චි කරන්න ඔයාගේ තාත්තව. මොනවා? මං ගොඩක් අමාරුවෙන් එතනින් පැනලා ආවා. උන් හැදුවේ මාවත් මරලා දාන්න. මට කියන්න කොහෙද මගේ තාත්තා ඉන්නේ කියලා? ඒක රහස් තැනක්. ඔයාට එතනට තනියම යන්න බෑ. මට ඒ තැන කියන්න ප්ලීස්. පළවත්ත කන්ටේනර් යාඩ් එක. මට වැඩ කරන්න පුළුවන් උදව්ව මෙච්චරයි විමන්සා. ඔයා පුළුවන් තරම් ඉක්මනට පොලිසියට යන්න. හැබැයි ඔයා මං ගෙන් නම් කිසි දෙයක් පොලිසියට කියන්න එපා. මං යන්න. පති ඔය වැඩේ කරන්න එපා. මං කියන්නේ පොඩක් අහන්නකෝ. අපි හිතාගෙන හිටිය හැම දෙයක්ම වැරදි ගුණවංශ. ඒ කිව්වේ සර්? තිස්සගේ අතුරුදාන් වීමට ජයම්පති සම්බන්ධයි. මොනවද මේ සර් කියන්නේ? මං කියන්නේ සිද්ධ වෙලා තියෙන දේ. මොකද සිද්ධ වෙලා තියෙන්නේ? වික්ටර්ගෙන ජිනදාසගෙන සල්ලි අරගෙන ජයම්පති තමයි තිස්සව අතුරුදාන් කළේ. සරට කවුද කිව්වේ? මට කිව්වේ වෙන කවුරුත් නෙමෙයි. ජයම්පතිම තමයි. මොනවා? ඔව්. ඇයි සර්? ජයම්පති මහත්තයා ඇයි වගේ වැඩක් කරලා තියෙන්නේ? ජයම්පති එහෙම දෙයක් කරලා තියෙන්නේ. තිස්ස මහත්තයාගේ හොඳම යාළුවා වෙච්ච ජයම්පති මහත්තයා ඔය වගේ වැඩක් කළේ ඇයි සර්? ඒකට ලොකු හේතුවක් තියෙනවා. ඒ මොකද්ද සර්? විමංසා කියන්නේ හදවත් රෝගී ළමයෙක්. එයාව සනීප කරන්න නම් ලොකු ඔපරේෂන් එකක් කරන්න ඕනේ. ඒ ඔපරේෂන් එක කරන්න ප්ලෑන් කරලා තිබුණේ ඇමරිකාවල. තිස්ස මහත්තයාව අතුරුදහන් කිරීමයි විමංසගේ ඔපරේෂන් එකයි අතර තියෙන සම්බන්ධය මොකද්ද? ජිනදාසයි වික්ටරයි දෙන්න ඒ ඔපරේෂන් එකට යන වියදම තිස්සට දෙන්න පොරොන්දු වුණා. හැබැයි ඒක කොන්දේසියක් උනා. කොන්දේසියක්? ඔව්. එයාලා ඒ ඔපරේෂන් එකට යන වියදම තිස්සට දෙන්නේ තිස්ස යාලා කරන ජාවාරම් ගැන ලියන එක නතර කරොත් විතරයි. ඉතින් තිස්ස මොන වගේ කෙනෙක්ද කියලා ගුණවංශ දන්නවා.
අපි කොච්චර මොනවා කිව්වත් තිස්ස ඒ දෙයට කැමති වුණේ නැහැ. ඒ කියන්නේ තිස්ස මහත්තයා ඒකට අකමැති වුණ එකේ ජයම්පති මහත්තයා කලේ තිස්ස මහත්තයාව හිර කරලා ජාවාරම්කාරය ගැන ලියන එක නවත්තුපේක. මමත් ඒක ගැන දැනගෙන හිටියේ නෑ ගුණවංශ. ජයම්පති එහෙම කරලා තියෙන්නේ විමංශගේ ඔපරේෂන් එකට සල්ලි ඕන නිසා. ප්‍රමාද වෙන්න විමංශගේ ඔපරේෂන් එක ගැන තියෙන අවධානම වැඩි වෙනවා. දැන් එතකොට තිස්ස මහත්තයාකෝ ජයම්පති වුන් රවට්ටලා. ඒ කිව්වේ? ජයම්පති බොහොම සපපාසු තැනක තමයි තිස්සව රඳවගෙන ඉඳලා තියෙන්නේ. ජාවාරංකාරයේ තැන ගැන දැනගෙන තිස්සෝ පැහැරගෙන ගියා. දැන් තිස්ස ඉන්නේ කොහෙද කියලා කවුරුත් දන්නේ නැහැ. එතකොට කොහොද ජයම්පති මහත්තයා? ජයම්පති අද පොලිසියට බාර වෙනවා කියලා මට කිව්වා. අපි දැන් මොකද කරන්නේ සර්? කෝ විමංශා යාළුවායි. වැඩට ආවේ නැහැ සර්. ඩොක්ටර් කොහොමද ඒක හරියටම කියන්නේ? තිස්සගේ ඇඟට ඇතුල් කරපු වෛරස් එක නිසා තිස්ස ජීවිතෙන් සමුගත්තා. තිස්ස ජීවිතෙන් සමුගත්තා කියන්නේ අපේ වෛරස් එක සාර්ථකයි කියන එකයි. දැන් මේ වෛරස් එක ටික දෙනෙක්ට ඔය වෛරස ඉන්නත් කරලා මුළු ලෝකෙටම යවන. එතකොට මේ මිනිස්සුන්ගෙන් පිට වෙන දහඩිය වලින් මුළු ලෝකෙටම වෛරස් එක පැතිරෙනවා. කෙනෙකුගේ ශරීරයට මේ වෛරස් එක ඇතුළු වුණා කියලා හරියටම දැනගන්නේ කොහොමද ඩොක්ටර්?